O level ලියලා ඉවර වෙලා මං මොන වගේ කැරියර් ඔපචුනිටි එකක්ද තෝරගන්න ඕන, ඊට අමතරව මං මොන වගේ කැරියර් පාත් එකකටද යන්න ඕන, මං මොන වගේ ස්කිල් එකක්ද ඩෙවලොප්මන්ට් කරගන්න ඕන කියලා කිසිම අයිඩියා එකක් නෑ අයියේ. මං මොකද්ද කරන්න ඕන කියලා මගෙන් ප්‍රශ්න අහපු අයට ඊට අමතරව NVQ level 4 NVQ level 5 complete කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයට ඊට අමතරව තමන්ගේ තියෙන ස්කිල් එකට සර්ටිෆිකේට් එකක් තමන්ගේ තියෙන ස්කිල් එක ඩෙවලොප්මන්ට් කරගන්න ඔපචුනිටි එකක් ඔන්න ඕපන් වෙලා තියෙනවා ජර්මන් ටෙක් එකේ. ශ්‍රී ලංකා ජර්මන් ට්‍රේනින් ඉන්ස්ටිටියුට් කිලිනොච්චි බ්‍රාන්ච් එකේ ඔන්න ඔයාලට full time courses free of charge ඔයාලට ඔෆර් කරලා තියෙනවා. ජුනි 15 වෙනකන් ඔයාලට මේකට ඇප්ලයි කරගන්න පුළුවන්. හොස්ටල් ෆැසිලිටිස් එයාලා සපයන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා කියලා දාලා තියෙනවා. මේකෙදි ඔයාලට ෆුඩ් පැත්තෙන් ඊට අමතරව ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි පැත්තෙන් ඊට පස්සේ මැකැනිකල්, ඉලෙක්ට්‍රොනික, ඉලෙක්ට්‍රිකල්, ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන්, ඔන්න ඔය කියන ඊට පස්සේ ඔටෝමෝටිව් මෙන්න මේ ෆීල්ඩ් ඔක්කොගෙම NVQ level 4 වගේම NVQ level 5 courses එයාලා ඔෆර් කරලා තියෙනවා. මේකෙදි NVQ level 4 ඔයාලා ඇප්ලයි කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලගේ අධ්‍යාපන සුදුසුකම් විදියට බලන්නේ O level වලට සබ්ජෙක්ට් 6ක් ගොඩ දාලා ඒ සබ්ජෙක්ට් 6 ඇතුලේ මැතමැටික්ස් වගේම භාෂාව තියෙනවා නම් ඔයාලට මේකට ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලා NVQ level 5 කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඔයාලගේ A level අධ්‍යාපන සුදුසුකම් විදියට මේකෙදි බලනවා. A level වලට බයෝ සයන්ස් වලින් හෝ ෆිසිකල් සයන්ස් වලින් ඔයාලා A level කරලා සබ්ජෙක්ට් දෙකක් ගොඩ දාලා තියෙනවා නම් ඔයාලට NVQ level 5 apply කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලා ටෙක්නොලොජි පැත්තෙන් A level කරලා 3 passes ඔයාලා සබ්ජෙක්ට් තුන ගොඩ දාලා තියෙනවා නම් ඔයාලට NVQ level 5 මේකෙදි ඇප්ලයි කරගන්න පුළුවන්. මේකෙදි ඇප්ලයි කරගන්න තියෙන ඔන්ලයින් NVQ level ඔන්න ඔයාලා 4 බලාපොරොත්තු වෙන් ඉන්න කෙනා නම් ඒකට ලින්ක් එක වගේම NVQ level 5 apply කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඒකට ලින්ක් එකත් මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ දානවා. හොයාගන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් මගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරගන්න. ප්‍රොෆයිල් එකෙන් බයෝ ලින්ක් එකට යන්න. බයෝ ලින්ක් එකෙන් ඔයාලට මගේ Facebook page එකට වගේම YouTube channel එකට Instagram account එකට යන්න පුළුවන්. YouTube එක තෝරගත්තොත් YouTube එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙනවා. ඊට අමතරව Facebook එකේ බලන කෙනෙක් නම් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. Instagram එකේ බලන කෙනෙක් නම් කමෙන්ට් සෙක්ෂන් එක බලන්න. ඊට අමතරව ඔයාලට කියන්න ඕන, මම අයියේ මේකට ඇප්ලිකේෂන් දැම්ම තාම ආවේ නෑ. මං ඇප්ලිකේෂන් දාලා දැන් මාස ගාණක් වෙනවා තාම මොකුත් පණිවිඩයක් නෑ. එහෙම කියලා මැසේජ් කරන අයට වගේම ඒ ප්‍රශ්නේ මගෙන් අහන අයටත් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා මොකක් හරි ඔපචුනිටි එකට ඇප්ලයි කරගන්නවා නම් ඒ ඔපචුනිටි එක ඇප්ලයි කරගන්නේ ඔයා විතරක්ම නෙමෙයි. කම්පිටිෂන් එක වැඩි, ගොඩාක් කට්ටිය හොඳට CV හදලා මං කියනවා වගේම, ඒ ෆෝකස් කරන කරුණු හයිලයිට් කරලා ඇප්ලයි කරගන්නවා. ඊට අමතරව ඔයාලට කියන්න ඕන, එක ඔපචුනිටි එකට ඇප්ලයි කරලා, හරි මං මේකට ඇප්ලයි කරා, දැන් මට මේකෙන් අනිවාර්යයෙන්ම එන්න ඕන කියලා බලාපොරොත්තු වෙන් ඉන්න එපා. මොනවා හරි ඔපචුනිටි එකක් ඔයා බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඒක ඔයා ග්‍රැබ් කරගන්න පුළුවන් තරම් ඒ ෆීල්ඩ් එකේ හැම තැනම මොනවද ඔපචුනිටිස් ඕපන් වෙලා තියෙන්නේ ඒකට ඇප්ලයි කරගන්න. ඒකට ඇප්ලයි කරගද්දි ඒ සුදුසුකම් හරි විදියට CV හදලා, මොන වගේ දේවල්ද එයාලා බලන්නේ අන්න ඒ කරුණු ටික පැහැදිලිව අවබෝධයක් අරගෙන ඒකට ඇප්ලයි කරගන්න. එහෙම ඇප්ලයි කරගත්ත ගොඩාක් අයට, ඒ ඔපචුනිටිස් හම්බෙලා මැසේජ් දානවා, ඒ ඔපචුනිටිස් හම්බෙලා කතා කරනවා. ඒක නිසා මට මේ ඔපචුනිටි එක හම්බුන්නේ නෑ. මේක දැන් මං දාලා මාස ගාණක් වෙනවා තාම නෑ. එහෙම කියලා බලාගෙන ඉන්න එපා. හම් වෙන හැම ඔපචුනිටි එකකටම තමන්ට ගැලපෙන තමන්ගේ ස්කිල් වලට හරියන හැම ඔපචුනිටි එකකටම ඇප්ලයි කරගන්න. එහෙනම් ජය වේවා.